අනිවාරෙන් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා දැන් ඔයාලා මෙතන පේනවා මෙතන WhatsApp එක ඉස්සරහා මෙතන කොළපාට තියෙනවා අප්ඩේට් කියලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ එක අප්ඩේට් කරගන්න සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුව සියලුම දෙනාම SL Mobile Knowledge YouTube channel එකට ඉතින් මං අදත් වෙනදා වගේම ඔයාලට අරගෙන ආවා තවත් සුපිරිම වීඩියෝ එකක් ඉතින් හොඳයි එහෙනම් මේ වීඩියෝ එක මොකක්ද කියලා අපි ගිහිල්ලාම බලමු හොඳයාලුනේ මං ඔයාලට අද අරගෙන ආවේ ඔයාලා මේ වෙනකොටත් WhatsApp පාවිච්චි කරනවා WhatsApp එකේ ඔයාලා මේ වෙනකොටත් යවන්නේ voice message විතරයි WhatsApp ආයතනෙන් අලුතෙන් හඳුන්වා දීලා තියෙනවා ඔයාලගේ voice message එකත් එක්ක ඒ වෙනුවට එතන voice message එක උඩ එකපාරක් touch කරාම ඔයාලට video message එකක් යවන්න පුළුවන් ඔයාගේ මූණත් එක්ක පේන්න ඉතින් ඒ option එක අලුතෙන් WhatsApp සමාගමෙන් හඳුන්වලා දුන්නේ මේ වෙනකොටත් ඔයාගේ phone එකට ඒ option එක වැඩ කරන්නේ නැත්නම් කොහොමද වැඩ කරගන්නේ කියන විදිය මං ඔයාලට පෙන්නන්නම් මුලින්ම මේ විදියට ඔයා WhatsApp එක ඕපන් කරගන්න ඊට පස්සේ ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේ වගේ ඔයාගේ කාගේ හරි WhatsApp contact එකකට මෙතන මේ mic එක උඩ එකපාරම එහෙම touch කරාම ඔයාට බලා ගන්න පුළුවන් hold to record release to send කියලා විතරයි වැටෙන්නේ මගෙත් ඒක තාම option එක වැඩ කරන්නේ නැහැ මම ඔයාට පෙන්නන්නම් ඒක කොහොමද හරි ගස්ස ගන්න කියලා ඔයා කෙලින්ම යන්න මෙන්න මේ විදියට Play Store එකට ගිහිල්ලා ඉවරලා ඔයා WhatsApp කියලා search කරගන්න WhatsApp කියලා search කරගෙන අනිවාර්යෙන් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා දැන් ඔයාලට මෙතන පේනවා මෙතන WhatsApp එක ඉස්සරහා මෙතන කොළපාට තියෙන අප්ඩේට් කියලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ එක අප්ඩේට් කරගන්න හරි යාළුවනේ දැන් WhatsApp එක අප්ඩේට් වෙලා ඉවරයි මෙන්න මේ වගේ මෙතනින් ඔයාලට පුළුවන් ඕපන් කරගන්න ඕපන් කරගත්තන් පස්සේ ඔයාලට මම පෙන්නන්නම් මෙන්න මෙතන කොළපාට මේ තියෙන කලින් තිබ්බ මයික් එක දැන් ඒක උඩ එකපාරක් ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වීඩියෝ ඔප්ෂන් එකක් අපිට ඇඩ් වෙලා තියෙනවා අලුතෙන් ඉතින් ඔයාට පුළුවන් තප්පර ගානක සීමිත වීඩියෝ ක්ලිප් එකක් වොයිස් මැසේජ් එකක් වෙනුවට වීඩියෝ එකක් යවන්න පුළුවන් එහෙම නැත්නම් ඔයා වීඩියෝ එකක් යවන්න නැත්නම් වොයිස් මැසේජ් එකක් යවන්න පුළුවන් ඉතින් මේ වීඩියෝ අයිකන් එක උඩ එකපාරක් ආයෙ ටච් කරොත් ඔයාට වොයිස් එකක් යවන්න පුළුවන් ඒක උඩ ආයෙම ටච් කරොත් ඔයාට වීඩියෝ එකක් යවන්න පුළුවන් ඉතින් ඒක උඩ ඔයා පොඩ්ඩක් කියලා ප්‍රෙස් කරගෙන ඉන්න ඕනේ මේ වගේ වීඩියෝ ක්ලිප් එකක් තප්පර ගානක එකක් පුළුවන් ඉතින් යාළුවනේ මම ඔයාලට සාම්පල් වීඩියෝ එකක් පෙන්නුවා මගේ යාළුවගේ WhatsApp එකට මම මේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් මම ඒක ඩිලීට් කරා ඉතින් මේ වෙනකොට ඔයාගේ ඔප්ෂන් එක වැඩ කරන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම Play Store එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරගන්න ඊට පස්සේ 100%ක් මේක අනිවාර්යෙන් වැඩ කරනවා ඔයාගේ ෆෝන් එකේ. ඉතින් මම ඔයාලට අරගෙන ආවේ අද මේ WhatsApp සමාගමෙන් දීපු අලුත්ම ෆීචර්ස් එක. වොයිස් මැසේජ් එකත් එක්ක ඔයාට ඒ වගේ ඒ වෙනුවටම වීඩියෝ ක්ලිප් එකකුත් යවන්න පුළුවන්. ඉතින් මේ වෙනකොටත් මේ වීඩියෝ ඔප්ෂන් එක ඔයාගේ WhatsApp එකේ වැඩ කරන්නේ නැත්නම් ඔයාට පුළුවන් මේ Play Store එකට ගිහිල්ලා ඉවරලා මෙන්න මෙතන අප්ඩේට් එකක් දෙන්න. ඔයාට පුළුවන් මෙතන මේ දැන් මගේ නම අප්ඩේට් කරලා තියෙන මේ ඕපන් කියන එක වෙනුවට ඔයා අප්ඩේට් කරලා නැත්නම් අප්ඩේට් කියලා වැටලා ඇති. ඉතින් අප්ඩේට් එක දීලා මෙන්න මේ වගේ ඕපන් කරගත්තාන් පස්සේ ඔයාට පුළුවන් වොයිස් මැසේජ් එකක් යවන්න එහෙම නැත්නම් වීඩියෝ මැසේජ් එකක් යවන්න. ඉතින් මේ අලුතෙන්ම දීපු ඔප්ෂන් එක ගැන කොහොමද ඔයාගේ වටිනා අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙලා ඉන්න අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්නත් පුළුවන්. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට අපි එහෙනම් ඔබෙන් සමු ගන්නවා හැමෝටම ජය වේවා